හෙලෝ හෙලෝ, ඔන්න අද මං යන්න යන්නේ ටෙක්ස්ට් බුක් ඩවුන්ලෝඩ් කරන්න. ඔයාලා එන්න ඕනේ www.edupub.gov. කියන එකට ගිහිල්ලා මේ වගේ එනකන් ඔයාලා ඉන්න ඕනි. මෙහෙම ආවට පස්සේ මෙතන අලු පාට කොටුවක් තියෙනවා. ඒ අලු පාට කොටුවේ ඩවුන්ලෝඩ් ටෙක්ස්ට් බුක් කියලා තියෙනවා. මේ ඩවුන්ලෝඩ් ටෙක්ස්ට් බුක් කියලා එබුවහම ඔන්න ලෝඩ් වෙන ගමන් තමයි ඉන්නේ දැන්. මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් එනවා. ඒකේ දාලා තියෙනවා ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න. ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට ඕනේ ග්‍රේඩ් එකත් සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ නෙක්ස්ට් කියලා ඔබලා දැන් ඔයාලට එනවා ඔයාලගේ අලුත් විෂය නිර්දේශ එනවා. දැන් මට ඕනේ විද්‍යාව එක කොටස නව විෂය නිර්දේශය. දැන් ඔන්න ඒක ඩවුන්ලෝඩ් වෙන අපි සිලෙක්ට් කැප්චර් කියන බටන් එක ඔබනවා. ඔන්න විනාඩි 3ක් 4ක් යද්දි Adobe ඒ කියන්නේ ඔයාලගේ PDF reader එකට මේ විදිහට ඇප් එක එනවා. ඔයාලටත් පුළුවන් Google එකේ සර්ච් කරලා www.dpub.gov. කියන එක. මේ තියෙන්නේ විද්‍යාව එක් කොටස හත ශ්‍රේණිය. ඒ විදිහට මම ඩවුන්ලෝඩ් කරගත්තා. මේක හරිම ඊසිලි එකක්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට පොත් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙනම් ගිහින් එන්න හැමෝටම සුබ දවසක්. බායි.